Ayo boy, itu ngadat apa hamruene alut pada waktu itu. Khatagaran, apa yang ada khatagaran ne isuru moni wihara ya. Isuru moni wihara ya na, goda karunu karena ahalat iya nuane. Oh, punci kali dalam goda dewa ahala igan iya na istana tamai isuru moni wihara istana kian. Itu isuru moni wihara istana iya nuane sindu demat nirmana elat iya nuane. Hebat, ekolah apa sahaja. Mereka orang tuh bahagia dengan dua orang putar lata. Ekor orang ini cipta sila bersih ke isu rumuni bihara ya kan? Katakan, waktunya pada mak ekor tuh kalau dia. Isu rumuni bihara ya kan? Tamae, api dah katakan, sahkan. Itu me isu rumuni bihara itu anu nang itu anuradapura itu anu. Anuradapura itu gihing ya tuh, mandita ne ogol. Net, oh, anuradapura itu giam. Tak indah peluang goda istan, watina istan, evagema pujani hati, pedagang istan, evagema pura vidya atmakati, pedagang istan. Ini ngomong dulu. Atamastan yang ini hema ahalati yang mana? Atamastan yang ikat kamae me isuru muni vihara ke. Ini ngapai balamu isuru muni vihara mukat ke. Isuru muni vihara itu ngomong dulu gihil le. Isuru muni vihara itu anak kota ngomong dulu ntar. Samarela dogolu, tisaweva adderim isru muni vihara ke gila. Tisaweva eva bhenma diget isru muni vihara te anna puluwa. Ewa game ugollu ranmasuyana tagiyana. Ranmasuyana kittu matamaya me isru muni vihara te. Ranmasuyana tekka kuda sambandata me isru muni vihara te. Yata kaya bukata buat tema api balon kota isuru muni vihara ya ran masu ya na yata loko sambandha tawa yang tiyana bawa api tepe then onno yogo lo antepe inne isuru muni vihara pintu ya then balan nako isuru muni vihara pintu re dakin nako togo lo anta isuru muni vihara lassan ta vihara stane pradahan budu madura pe Pradana Buddha Madura tekkam ugolunta dakunu wada patten peenne pokuna ne e pokuna asalinma ugolunta peenu pokuna tekkam tiena maha gal talave lassana kateyama e thamai athroopa kateya isuru muniyata sambandha lassana athroopa kateyam tiyenne metena ithin ranmasu wenna athroopa kateyam tiyenawa Orang itu semua ni ada na, lassan itu pakai yang tikar, itu nama dia. Jadi yang itu pakai yang ekka belu om pradhana vihara stane at allapu gal talave, tamai minisasa ashwis, itu nama minisasa ashya kena kaitnya om api dhamgur. Jadi yang pokoklo semua ni kau tu kagak ada tiga orang, oh mama, oya. Isu muni vihara stane pradhana budu madura pahukaran wam petta tayi dengan gihin kau tu kagak ada giyo ding ugolun hambeno ehde raja paula kete mai pemula kete mai itu ngono kete am di kete mai api isu muni vihara ugolun teka kata agaran dati hebei mata keti agan uye kete am di kau itu rakne we isu muni vihara ti isu muni vihara budak pati na kete am budak tien Jadi indah sahpunat kehilah balan godak turutur isru muni vihara tiel. Dan orang tu pernah oya pradana budu madura gana visheshatya tiel. Pradana budu madura tiel ni tanikarama shailamaya nirmana khatil. Mang ehem kewe India we ajanta len tiel mana? India we ajanta len wala thakshne tamai lena ayatulah tiel ni hamadeya. Mekan malasane kanua itu kata budu pilihnya aktif orang ek makara turun aktif orang ek katayam op kumati ini ek itu le pihiti galat. Jadi langkawi tevake pihiti galat nirmana kerapu istana dekat dia no. Ekat tamai me api taki isru muni vihara. Evake ma ogollo polonaru degiya nang bidya dera buhawa kia nagal vihara te samband istane evake istana aktif orang bawa matagat dia gan. Evo ku pihiti galat nirmana kerapu Kenilin kian, ne, kenilah punam, tawatika khususai, kian ne, lena tawasya siru madewa, lena tulen, itu teragana, tamai menirmana kerlati. Kondi, awalna, dengan api enawa, isrumun kau tu kagaraya tu, isrumun kau tu kagaraya tu, dia, ugal tu takin nanti, ne,
ලස්සන ඒ වගේම වැදගත් ඒ වගේම ඔයගොල්ලෝගේ සිලබස් එකට තියෙන වටින ඉගෙන ගන්නට ආස හිතන කැටයමක් තමයි ඔය අපි දැන් දකින්නේ. හරි. පේනවා නේද කැටයම? ඔව්. ඒ කැටේ මේ තියෙන්නේ මොකක්ද? කැටේ මේ තියෙන්නේ ලස්සන පවුලක් නේද? මේ පවුලේ මැදින් ඉන්නවා කෙනෙක්. මැදින් ඉන්නවා කෙනෙක්. එයා හරි ලස්සන නිකන් වී ග්‍රේඩ් වගේ වාඩි වෙලා ඉන්නවා. එයා වාඩි වෙලා ඉන්න ක්‍රමය අපි කියන්නේ මහරජ ලීලාසන ක්‍රමය. මහරජ ලීලාසන ක්‍රමයට වාඩි වෙලා ඉන්න කෙනෙක් ඉන්නවා. ඉතින් එයාගේ දෙපැත්තේ ඉන්නව තව දෙන්නේ. අපි ඒගොල්ලෝ ගැන කතා කරනවා. එයාගේ දෙපැත්තේ ඉන්න දෙන්නට පිටුපසින් ඉන්නව තව කට්ටිය. එතකොට ප්‍රධාන රූපය ලොකුයි. ඒ වගේම දෙපස තියෙන රූප දෙක ටිකක් පොඩි. ඊට පස්සේ ඒ දෙපස තියෙන රූප දෙකටත් වඩා පොඩි ඊට පිටිපසින් තියෙන රූප. ඉතින් එහෙම බැලුවම මේකේ ප්‍රධාන චරිතය ඊට පස්සේ අවශේෂ චරිත සහ සේවක සේවිකාවන් චරිත ඒවා වටිනාකම් අනුව පෙළගස්සලා තියෙන විදිහක් පේනවා. හොඳයි. මේ රජපෞල කැටයම ගත්තම මේ කැටයම සාමාන්‍යයෙන් අපි හතරක් විතර දිගයි. අඩි හතරක් විතර දිග ලොකු කැටයම. දැන් ඔබට පේනවා මේ කැටයමේ සාමාන්‍යයෙන් ගත්තම කැටයම සම්පූර්ණයෙන්ම චතුරස්‍රාකාර නැහැ. නිකන් අර්ධ කවාකාර විදිහට තමයි මේ කැටයම පිහිටලා තියෙන්නේ. උනාට සම්පූර්ණයෙන්ම අර්ධ කවයක් එතන නැහැ. නමුත් ඒ ගල් පූර්ව හැඩය උපරිමයටම ප්‍රයෝජනයට අරගෙන ලස්සන කැටයම නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේ සෙනරත් පරණවිතාන මහත්තයා මේ කැටයම දැක් සෙනරත් පරණවිතාන මහත්තයා කැටයම දැකලා සෙනරත් පරණවිතාන මහත්තයා කැටයමට දිහා බලලා හුදට තීරණය කරා මේක මේ දුටුගැමුණු රජතුමාගේ පවුලට සම්බන්ධ කැටයමක් කියලා. ඒකෙන් හින්දා මේකට දුටුගැමුණු රජ පවුල කැටයම කියලා එයා නම් කරා. හොඳයි. මේ රජ පවුලේ ඉන්න කට්ටිය දුටුගැමුණු රජ පවුලට සම්බන්ධයි කියලා කියන්න තොරතුරු කාරණාවක් තියෙන්නේ. මේ ඉසුරුමුණි විහාරයේ කෙට්ටුව තියෙනවා රන්මසු යන කියලා එක. ඒක දුටුගැමුණු රජතුමාගේ සාලිය කුමාරයා නිතර ආවගේ තැනක් කියලා තමයි කියන්නේ. ඉතින් මේ රන්මසු යන කැටයම රන්මසු යනට සම්බන්ධ කැටයමක් නිසා තමයි මේක දුටුගැමුණු රජපෞල කියලා කියන්නත් ඇත්තේ. හොඳයි. ඉතින් මේකේ මැදින් ඉන්න පොත්කලයා මම කියුවේ එයාගේ වම් උරේ පූණ නූලක් දාලා තියෙනවා ඒක අර ප්‍රභූවරු වංශාධිපතිවරු දාන පූණ නූලක් දාලා උඩුකය නිර්වතින් යටිකයට දෝතියක් වගේ ඇඳුමක් ඇඳලා තමයි එයාගේ ක්‍රමයට ඉන්නේ. ඉතින් එයාගේ දෙපසින් චාමරධාරී රූප හිම දැක ගන්න පුළුවන්. එතකොට මේ එයාගේ දෙපසේ ඉන්නෝ ටිකක් වැදගත් දෙන්නේ. එයාගේ මෙහෙම බැලුවම අපිට එක පැත්තම අපිට අපේ වම්මත පැත්තෙන් පේන්නේ නිකන් අර මෙහෙම කරගෙන ඉන්න රූපයක් නේද? අර පරදුක්ක දුක්ඛිත මුද්‍රා වගේ රූපයක් තියෙනවා. ඒ තමයි මේ සාලිය කුමාරයා කියලා කියන්නේ. සාලිය කුමාරයා. එතකොට මේ දුටුගම රජතුමාගේ දකුණු අත පැත්තෙන් දුටුගම රජතුමාගේ වම් අත පැත්තෙන් ඉන්නේ ඇත්තටම අපිට පේන රූපේ දකුණු අත පැත්තෙන් ඉන්නේ. ඒ ඉන්නේ කවුද? ඒ තමයි අශෝකමාලාවයි කියලා කියන්නේ. ඒ දුටුගැමුණු රජතුමාගේ ශාලිය දුටුගැමුණු රජතුමාගේ පුතානේ මේ ශාලිය කුමාරයා මේ ශාලිය කුමාරයාගේ අශෝකමාලා වගේ තිබුණු පෙම් කතන්දරයට දුටුගැමුණු රජතුමා එච්චර කැමැත්තක් තිබිලා නැහැ. හැබැයි දුටුගැමුණු රජතුමාගේ අවසාන කාලේ මේකට කැමති වෙලා තියෙනවා. ඒ කැමති වෙච්ච වෙලාවේ ශාලියයි අශෝකමාලයි දෙන්නලා ඒ දෙන්නත් එක කතා බහ කරපු වෙලාවක් වෙන්න පුළුවන් කියලා හිතනවා. ඉතින් චාමරධාරී රූප තියෙනවා අශෝකමාලාවත් එක්ක තව අවශේෂ රූප තියෙනවා. මේකම මනාව සම්පින්දණය තියෙනවා. හොඳට සම්පින්දණය කරලා තියෙනවා. ඉතින් මේක තියෙන්නේ අපි ගත්තම සාමාන්‍ය අර්ධෝන්නත ස්වභාවයක් පුඩාත්ම මතු කරලා නැහැ. සාමාන්‍ය රූපවල භාගයක් විතර තමයි මතු කරලා තියෙන්නේ. උන්නත ස්වභාවය කියන්නේ ගල් කැටයමක ගොඩක් හරණ ක්‍රමය අනුව අපි කියන නමක් නේද? ඉතින් මේකට අපි කියනවා අර්ධෝන්නත කැටයම් කියලා. ඉතින් මේ කැටයම් බැලුවම අපිට ඉන්දියාවේ ගුප්තා භාෂයේ මේ කැටයමට ලැබුණ කියලා කියන්නත් පුළුවන්. හොඳයි. එහෙනම් අපි යමු තව කැටයමක් ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න. ඕ. දැන් අපි ඇවිල්ලා තියෙන්නේ ලස්සන කැටයම. ඒ තමයි ඉසුරුමුණි පෙම්වියවල. ඇත්තටම පෙම්වියවල ගැන කතා කරනකොට ඉසුරුමුණි පෙම්වියවල ගැන තමයි ගොඩක් කට්ටිය කතා කරන්නේ. ඉතින් ඉසුරුමුණි පෙම්වියවල ගැන කතා කරනකොට මොනවාද දැන් පේන රූපේ ඊටාම වැදගත්.
මේක ලස්සන කැටයමක් මේක චතුරස්‍රාකාර ගල්පුවරුවක් පාවිච්චි කරලා තමයි මේ කැටයම නිර්මාණය කරලා තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ පේනවා මේ කැටයම සම්පූර්ණයෙන්ම නිර්මාණය කරලා තියෙන අර්ධ උන්නත ශිල්ප ක්‍රමය. අර්ධ උන්නත කියන්නේ මම ඉස්සෙල්ලා කිව්වා භාගයක්ම මතු කරලා තියෙනවා මේ රූපවල. මේ රූපේ ඇත්තරම දැන් අපේ මේ රූපය මොකක්ම දන්නේ නැහැ කියලා මේක දිහා බැලුවොත් කවුද මේක ඉන්නෝ පිරිමිකේ නේද? ඒ පිරිමිකේනාගේ පිරිමිකේනා වාඩි වෙලා ඉන්න ආසනයක් උඩ ඒ පිරිමිකේනාගේ වම් කකුල උඩ වාඩි වෙලා ඉන්න තව ගැහණු කෙනෙක්. ඒ දෙන්නා එක ළඟට කිට්ටු වෙලා ඉන්නෝ. ඉතින් මේ පිරිමිකේනා යාගේ වම් අතින් ඒ ගැහණු කෙනාගේ උරහිසෙන් අල්ලගෙන ඉන්න අය බාහුව කිට්ටු වෙන්නේ නේද? ඊට පස්සේ මේ පිරිමිකේනා එක මේ දෙන්න කතා බහ කරන විදියක් තමයි තියෙන්නේ. මන්නම් බැලුවම පිරිමිකෙනාගේ පිටිපස්සෙන් එයාගේ දැන් අපිට පේන රූපේ හැටියට එයාගේ පිටිපස්සෙන් දැන් ඔය කුමාරිකාව නැති පැත්තේ අනිත් පැත්තෙන් අපිට පේනවා ලස්සන අර්ධ කවාකාර මොනවා හරි දෙයක් ඒක පිටිපස්සේ තියෙනවා ගැත්තම කවයක් තියෙන අපිට ඒක පේන්නේ භාගයක් වගේ. නිකන් ඔක බැලුවම නිකන් මේ අර නිකන් ගිනි සිලුවක් වගේ අර නටරාජා ප්‍රතිමාව ගිනි සිලුවක් වගේ අපිට පේනවා. සමහර වෙලාවට අර යුද්ධවලදී පාවිච්චි කරන්නේ නිකන් පලිහක් වගේ එකක් නිකන් අර කඩු වලින් ගහනකොට අල්ලන්න ඒ වගේ හේකුත් වගේ පේනවා නේද? ඉතින් එතනම තියෙනවා නිකන් මේ නිකන් එයාගේ උරේ පිටිපස්සෙන් කඩුවක මිටක් වගේ හේතු. ඉතින් ඒ වගේ දේකුත් තියෙනවා. එයාගේ වම් උරේ පූණ නූලක් තියෙනවා. පූණ නූලක් දාන්නේ නේ ප්‍රභු වංශක්කාර පිරිමි. ඉතින් මේ එහෙම පිරිමි කෙනෙක් කියලා අපිට විශ්වාස කරන්න පුළුවන්. මේ රූප දෙක බොහොම ලස්සනට නිර්මාණය කරලා තියෙනවා. මේ රූප දෙකේම උඩුකය නිරුවත්. හැබැයි යටි කයට ඒගොල්ලෝ මේ ස්ත්‍රී රූපයේ දෝතියක් වගේ දිග ඇඳුමක් ඇඳලා තියෙනවා. පුරුෂ රූපේ නිර්මාණය කරලා තියෙන්නේ කෙටි ඇඳුමක් විතරයි. දැන් අපි බැලුවම මේ පූර්ව කැටයමත් ගුප්ත යුගයේ පූර්ව කැටයම් වල තියෙන ලක්ෂණ ගොඩක් තියෙන පිරිපුන් දේහදාරි ලක්ෂණ තියෙන පිරිමි රූපයක් සහ ඉතාම ලාලිත්‍යයෙන් යුක්ත කාන්තා රූපයක් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අපි බැලුවම මේ පෝරු කැටයමට සෙන්රත් පරණවිතාන මහත්තයා මේ පෝරු කැටයම දැකලා පරණවිතාන මහත්තයා පෝරු කැටයමට කියනවා මේ කැටයම ඉන්නේ ශාලිය සහ අශෝකමාලා. ශාලිය සහ අශෝකමාලාගේ කතාවේ කොටසක් තමයි මේ කියලා එතුම කිව්වා. ඉතින් එතුම මේක කියන්න හේතුවක් තියෙනවා. අපි ඉස්සෙල්ලත් කතා කරා මේක අර රන්මසු උයනෙන් ගේන ලද කැටයමක්. ඇත්තටම රන්මසු උයනේ මේක ඉස්සෙල්ලාම තිබුණේ රන්මසු උයනේ තිබුණු පොකුණක ඒ පොකුණේ මේ බිත්තියේ තමයි මේ කැටයම තිබුණේ. ඉතින් මේ මට තියෙන මේ පෞරාණික කැටයම පොකුණේ සම්බන්ධ කරපු බිත්තියට සම්බන්ධ කරපු පින්තූරයක් තියෙනවා කියලා ඒක ඔබට පෙන්වන්න පුළුවන්. ඉතින් ඒ පොකුණේ තිබුණු මේ කැටයම ගොඩක් ලස්සන හින්දා තමයි මේ සිරිමුණි කෞතුකාගාරයට ගෙනා. ඉතින් ගේනකොට මේක ශාලිය සහ සොකුමාටක් සම්බන්ධ සිදුවීමක් කියලා තමයි සෙන්රත් පරණවිතාන මහත්තයා කිව්වේ. හැබැයි සෙන්රත් පරණවිතාන මහත්තයා කියපෝය සිදුවීම් වලට පක්ෂව සහ විපක්ෂව අදහස් දැක්වුවා. ඉතින් විපක්ෂව කතා කරපු ගොඩක් කට්ටිය කිව්වා මේ නම් මේ ශාලිය අශෝකමාලා නෙවෙයි, මේ ශාලිය අශෝකමාලා නෙවෙයි, මේකෙන්නේ ශිව පාර්වතී. ශිව සහ පාර්වතී තමයි ඉන්නේ. ඔය ශිවගේ අර නටරාජ කැටේ මේ ඔයගොල්ලෝ දැකලා තියෙන අර වෘතාකාර ගිනිසිලෝ ගිනිවලල්ල, ඒ ගිනිවලල්ල තමයි ඔය කුමාරයාගේ පිටිපස්සෙන් පෙන්වලා තියෙන්නේ. ඒකින්ද තමයි මේක නිකන් ශිව සහ පාර්වතීගේ රූපේ කියලා ගොඩක් අය විශ්වාස කරා. ඉතින් මේ සමහර අය ඕවම පුත් විශ්වාස කරන්නේ. ඒගොල්ලෝ කියන්නේ මේක මේ යුද සෙබලෙක් තමයි ඉන්නේ. යුද සෙබලෙ එයා යුද්ධෙට ගිහින් ඇවිල්ලා එයාගේ ප්‍රේමවන්තිය හම්බ වෙච්ච වෙලාවක් කියලා. ඉතින් කොහොම වුණත් අපි බලනකොට මේ කැටේම තියෙන විශේෂ ලක්ෂණ තමයි අපිට ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් ඇත්තටම ගත්තම පුරුෂයෙක්ගේ තියෙන හැදි දැඩි තරුණ පෙනුම කැටේම හොඳට නිර්මාණය කරලා තියෙනවා. දැන් ඒ වගේ හොඳ ලස්සන නිකන් හොඳ කියන්නේ වටින, ඒ කියන්නේ හොඳට මාංශ පේශි පිරුණු, නිකන් ශක්තිය වැඩි වගේ පුරුෂයෙක් තමයි මෙතන. එතකොට
එතකොට ඉස්ලාම් ගත්තම එහෙම ශක්තිමත් මාංශ පේශි එහෙම නිකන් හැදි දැඩි එහෙම ක්‍රමයක් නැහැ. ඒකට බොහොම ලාලිත්‍ය මට සිලිටු ඒ වගේ ගති ලක්ෂණ තමයි තියෙන්නේ. ඉතින් මෙයාගෙත් ඒ නම්ශීලී ගතිය හොඳට නිර්මාණය කරලා තියෙනවා. මෙයාගේ මේ තියෙන අත්වල ඇස්වල මේ තියෙන හැඟීම් වල මේ සියලුම දේට නම් ප්‍රකාශකපත් කරන්නේ කේක විද්වත්. අපි මේ ගොඩක් දේවල් ඔයගොල්ලන්ට අවශ්‍ය නැති හින්දා මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපි ඊළඟට යනවා අලුත්ම කැටයමක් ඔයගොල්ලන්ට වටින කැටයමක්. මේ කැටයම අපි බලමු මොකක්ද කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඒ කැටය. හොඳයි බලන්නකෝ ටිකක්. ඔන්න අපි බලමු. හරි. මොකක්ද මේ? මේක නමින්ම කියනවා නම් මිනිසා සහ අශ්ව කිසි. එතන මිනිසා සහ අශ්ව හිසේකෝ ඇත්තටම වැරදි. දැන් මිනිහෙක්ගේ අශ්ව හිසක් තියෙන්න බෑනේ. ආ මිනිහෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම අශ්වයෙකුත් ඉන්නවා. මෙතන තියෙන්නේ අශ්වය. හැබැයි මේ අශ්වයාගේ ඇඟ කොටස තියෙන්නේ මිනිසට පිටිපස්සෙන් ගල් තලාවේ. ගල් තලාවේ බලන්නකො අර මිනිස්සේගේ ඔළුවත් එක්කම අශ්වයාගේ ඇඟේ ධාරේ ලස්සන්ට මතු කරලා අශ්වයාගේ ඇඟ තියෙන විදිය. ඉතින් අශ්වයාගේ ඇඟ කැටයමට එච්චරම ඕන නැති හින්දා ඇඟ ධාරයක් වශයෙන් මතු කරලා අශ්වයාගේ ගොඩාක් හැඟීම් පද්ධතිය පෙන්වන්න පුළුවන් මිනිහට ටිකක් කුළුපහුව වෙලා ටිකක් එයාත් එක්ක ගොඩක් ආතරෙන් සමීපව ඉන්න බව පෙන්වන්න එයා ගත්තේ අශ්වයාගේ ඔළුව. අශ්වයාගේ ඔළුව මතු කරලා ගත්ත ඒ මනුස්සයාගේ ඇඟ පැත්ත. හොඳයි. දැන් මේ මනුස්සයයි අශ්වයයි දෙන්නත් එක්ක ඉන්නවා. ඉතින් මේ මිනිසා සහ අශ්වය එහෙම නැත්නම් මිනිසා සහ අශ්වය හිස කැටයමේ ඉන්න මනුස්සයා තාම ලස්සනට වාඩි වෙලා ඉන්නවා. එතන මෙයා වාඩි වෙලා ඉන්න ක්‍රමයට කියන්නේ මහරජ ලීලාසන ක්‍රමය කියලා තමයි. ඉතින් අර හොඳ එක කකුලක් එහෙම උස්සලා අතේ කකුලෙන් තියලා එහෙම නිකන් හරි ලස්සනට මෙයා වාඩි වෙලා ඉන්න මහරජේ පාට. ඉතින් ඒක තමයි ඒ වගේ නමක් ඒ දෙල තියෙන්නේ. ඉතින් දාවර පොතේ 2 මේ මනුස්සයගේ ඔයගොල්ලන්ට පේනවා දකුණු අතේ බාහුවේ මේ හරි ලණුවක් වගේ එකක් තියෙනවා නේද? ඉතින් එයා ඒ අශ්වයට දාපු රැහන් අශ්වයා එයාගේ ළඟින් තියාගන්න එයාගේ තියෙන තෝන් ලණුව. ඒ තෝන් ලණුව තමයි එයාගේ අතේ තියෙන්නේ කියලා අපි විශ්වාස කරනවා. ඉතින් දැන් මේ අශ්ව රූපය ගත්තම මේ සෙනරත් පරණවිතාන මහත්තයා මේක මේ රූපයක් දැක්කා. මේ රූපය හැබැයි එතනින් ගලවන්න බෑ. මේක පිහිටි ගල් තලාවෙමනේ තියෙන්නේ. මම කලින් කිව්වනේ මේ රූපේ තියෙන තැන උසරමුණි විහාරස්ථානට ඇතුල් වෙන තැනම වම් දකුණු අත පැත්තේ පොකුණක් තියෙනවා. ඉතින් මේ පොකුණට උඩින් ගල් තලාවේ තමයි තියෙන්නේ ඇත් රූප ටික. ඇත් රූප එක බැලුවම මේ ගල් තලාවේ පොකුණේ වම් පැත්තේ උඩින් තමයි මේ නිර්මාණය තියෙන්නේ. හරි. ඉතින් මේ නිර්මාණය ගත්තම මේ සෙනරත් පරණවිතාන මහත්තයා මේ නිර්මාණ හොඳට බලලා මේ නිර්මාණය කියවන්න පටන් ගත්තා. මේ නිර්මාණය කියවලා සෙනරත් පරණවිතාන මහත්තයා කියනවා මේ නිර්මාණය ඉන්නේ සාමාන්‍ය මිනිහෙක් සහ අශ්වයෙක් නෙවෙයි. මේක ඉන්නේ පර්ජන්‍ය සහ අග්නි කියන. ඉතින් එහෙම කියවම ටිකක් නිකන් ගැටලුවක් වගේ නේද? පර්ජන්‍ය කියන්නේ කවුද? පර්ජන්‍ය කියන්නේ ඇත්තටම වැස්ස වලාහක. වැස්ස වලාහක. ඕවහින දෙයට අධිපති දෙවි. අග්නි කියන්නේ කවුද? අග්නි කියන්නේ විදුලිය. එහෙම නැත්නම් ගින්දර. දැන් වැස්සයි ගින්දරයි කියන්නේ දෙකක්. හැබැයි වැස්සයි විදුලිය කියන්නේ එකක් නේ. වැස්සත් එක්ක විදුලිය ටිකක් සම්බන්ධයි. කොහොමත් රස්නේ ගිනියම් ඉර පායල ප්‍රදේශයකට හොඳට ඉර එළිය වැටෙනකොට ඉතින් වර්ෂාව වැස්සම ඒ භූමිය ගත් සශ්‍රීත වෙනවා. ඉතින් ඒ වගේ දෙයක් තමයි මේ කැටෙමින් පෙන්නනවා කියන්නේ සෙනරත් පරණවිතාන මහත්තයා. දේව සෙනරත් පරණවිතාන මහත්තයා කියන හැමදේම පිළිගත්තේ නැති කට්ටිය ඉන්නවා. ඉතින් එයාලා කියනවා මේ නෑ නෑ මේ ඉන්නේ යුද සෙබල. මේ යුද සෙබලෙක් තමයි ඉන්නේ. සමහර අය කියනවා මේක ඉන්නේ සෙනවියේ සෙම්පතියක වගේ දේවල් කියනවා. ඉතින් ඔක්කොම යුද්ධයට සම්බන්ධයි. ඉතින් එහෙම බැලුවම මේ කපිල ඍෂිවරයා මේකේ ඉන්නවා කියලා තවත් සමහරු කියනවා. ඉතින් කොහොම වුණත් අපේ ඉස්සල්ලා කැටයම් කතා කරේ ගුප්ත සම්ප්‍රදායට අනුව. මේ කැටයම පල්ලව සම්ප්‍රදායෙන් යුක්තයි. මේ කැටයම ටිකක් අර අර්ධ උන්නත ස්වභාවයටත් වඩා උන්නත ගතියක් තියෙනවා. මේ පුද්ගලයාගේ කකුල එහෙම ටිකක් ඉස්සරහට ගොඩක් නිරලා තියෙනවා. ඉතින් අර්ථ උන්නතම තමයි. ඒක උන්නත ප්‍රමාණය ටිකක් වැඩි කියලා ඔයගොල්ලෝ මතක තියාගත්තොත් හොඳයි.
ඉතින් මේ රූපේ ගත්තම වටකුරු බව ඒ පුද්ගලයාගේ දූරදර්ශී බව ඈත බලන විලාශය ඒ සතුන් සහ මිනිසුන්ගේ එකට ඉස්සර ඉඳලා වාසය කරපු ගතිය ඉතින් ඒ ඔක්කොම මේ කැටයම තුළ නොවඩුව පිළිලා තියෙනවා හරි ඉතින් අපි මේ කැටයම ගැන එහෙම කතා කරලා අපි යමු අපේ පාඩමේ තියෙන අවසාන කැටයම ගැන කතා කරමු දවෝලුනේ පෙන්නේ ඒ අවසාන කැටයම තමයි. මොකක්ද ඒ අවසාන කැටයම? ඔව්. අවසාන කැටයම ගත්තම මේකේ ඉන්නවා ලස්සන ඇත්තු ටිකක් නේ. ඇත්තු ටිකක්. දැන් ඔයගොල්ලෝ යනකොට ඒ අවසාන කැටයම දිහාවට යනකොට ඒක මුලින්ම හම් වෙන කැටයම. දැන් පාඩමේ අවසානයේ තියෙන හින්දා මම අවසාන තෝරගත්තේ. ඒ කැටයමේ ඉන්නවා වම් පැත්තේ. වම් පැත්තේ ඉන්නවා ඔන්න ඇත්තු තුන් පත්‍රයන. තුන් පත්‍රයනක් නේ. ඇත්තු තුන් දෙනෙක් ඉන්නවා. ලොකු දෙන්නයි පොඩි ඇටයි නේ තුම්පරණේ කො මේක එක විදිහේ අදහස් වෙනවා මෙතන සමහර විට අම්මයි තාත්තයි පුතයි වෙන්නත් පුළුවන් කොහොම වුණත් ඇතු තුන් දෙනෙක් ඉන්න ඒ ඇතු තුන් දෙනාම ඍජු දර්ශී ක්‍රමයක තමයි නිර්මාණය කරන්නේ ඒ කියන්නේ ඇතු තුන් දෙනාම ඔන්නේ ඉස්සරහට එන විදිහට නිර්මාණය කරලා තියෙනවා ඔන්න ඇතු තුන් දෙනාගෙම කුම්බස්තල අපිට පේනවා නේද මූණේ ටිකක් මතු වෙලා පේනවා ඕල් පේනවා නේද ඒ ඇතු තුන් දෙනාගේ ලොකු ඇතුන්ගේ දල නිර්මාණය කරපුනේ ඇත්තටම දල නිර්මාණය කරනකොට ඕම ඉස්සරහට එනවා ඉතින් දැන් මේකේ ගල් කැටයමක් හිටේ ඒවම ඉස්සරහට දලයක් දාලා තිබුණොත් දලේ කැඩිලා යන්න පුළුවන් කැඩිලා යන්න පුළුවන් හින්දා අපිට ඈතට දලයක් ඉස්සරහට තියෙන විදිය පෙන්වලා තියෙනවා මේ හැබැයි දලේ ඉස්සරහට නිරන්න උත්සාහ කරේ නැහැ කැටයම ලස්සනට දලේ පෙන්වලා තියෙනවා මේ කැටයම ලස්සනට දලය පෙන්වපු විදියට අපි කියනවා ක්ෂය වෘත්ති ලක්ෂණ දක්වලා තියෙනවා ඉතින් මේ කැටයමේ ලස්සනට ෂේ රූපී ලක්ෂණ දක්වලා තියෙන අවස්ථාවක් තමයි මේ ඇතුන්ගේ දල. ඉතින් මේ ඇතුන් තුන් දෙනාම මේ ඇතු අම්මයි තාත්තයි පැටියයි හෝ මේ තුන් දෙනාම ඉස්සරහට එන විදියට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒගොල්ලෝ ඉස්සරහට එනකොට බලන්නකෝ කැටයමේ දකුණු පැත්තේ ඇත් තරුණ ඇත් නාම්බේ නේද? වතුරේ බැහැලා බොහොම උජාරුවට ජල ක්‍රීඩා කරන විලාසය. එයා ඇඟ පැත්ත පොළුව හරවලා වතුර අරගෙන එහෙම හොඬේ පුරවලා මොන වතුර විදිනව අනිත් අයට වතුර විදිනව උසුළු විසුළු කරන්න වගේ ඉතින් වතුර කරගෙට ගියක් අහු වෙනවද මේ හොඬේට නේද ඉතින් එයා වතුර විදලා පොඩ්ඩක් හොඳට නාල කියලා ඉන්න අවස්ථාවක් ඉතින් මේ විල පිරෙනකොට මේ ඇතුන් දී බැහැලා ඉන්නවා වගේ පේනවා එතකොට විලේ වතුර අඩු වෙනකොට ඇත්ත වතුර බොන්නවිලා වතුර ක්‍රීඩා කරන විදියක් පේනවා. මේක එක එක වෙලාවට එක එක විදියට තමයි මේ කැටයම අපිට රස විඳින්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි කැටයම් කීපයක් කතා කරා. ඒ අතරේ දිය කියන ඇත්රූප වල ඇතරම අර්ධ උන්නතත් ස්වභාවයක් තියෙනවා සමහර කැටයම් වල. ඒ වගේම අල්ප උන්නත ස්වභාවයක්ත් තියෙනවා සමහර තැන්වල. එතකොට ඍජු දර්ශී පාර්ශ්ව දර්ශී කියන ඒරියා දෙකම දැක ගන්න පුළුවන් මේ කැටයම තුළ. එතකොට අපි කලින් සඳහන් කරා වගේ චලනය රිද්මය වගේ ඇතුන්ගේ තියෙන ස්වභාව ක්‍රියාව ගොඩාක් දැක ගන්න පුළුවන්. ඉතින් මේ ඇත් රූප වලට පල්ලව කලා භාෂේ ලැබුණ කියලා කියන්නේ. පුතේ පල්ලව කලා භාෂය කියන්නේ ඉන්දියාවේ පල්ලව දේශේ එහෙම නැත්නම් මහා මල්ලවපුරම් දේශේ එහෙම නැත්නම් අපි කියන්නේ මහා බලිපුරම් දේශේ කියලා. ඔය මහා බලිපුරම් දේශේ ඉතා විශාල කැටයම් ප්‍රමාණයක් තියෙනවා. අඩි 100ක් දිග විතර කැටයමක් තියෙනවා. මේ කැටයම ඒ කැටයමේ නම ඒක නම සඳහන් වෙන්නේ ආකාශගංගාව අවරෝහණය කිරීම කියලා. මේ ආකාශගංගාව මිහිමතට පතිත කරන කැටයමේ ගොඩාක් ලක්ෂණ වලට සම්බන්ධ ලක්ෂණ ගලපන්න පුළුවන් මේ ඇත් රූප කැටයම් වලට එතන තියෙන පොපුණට එතන තියෙන ගලේ තියෙන බිඳියාමට ඒ කියන්නේ ගල් දොරුවට මේක සම්බන්ධ. ඉතින් මේ වගේ දේවල් ඔයගොල්ලෝ තව පොත් කියවලා හොයා ගන්න පුළුවන්. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරේ ඉසුරුමුණිය ගැන. ඉසුරුමුණිය ගැන ගොඩාක් දේවල් දැන් ඔයගොල්ලෝ දන්නවා. ඉතින් තව ගොඩාක් දේවල් මෙනිවාඩු කාලේ පොත් කියවලා හොයා ගන්න ඕන. කියවල හොයාගෙන මේවා ගැන ඔයාගේ වචනෙන් ඔයා ලියන්න ඕන. ඔයාගේ වචනෙන් ලියලා ඔයා මේකේ අලුත් නිර්මාණයක් කරන්න ඕන. රචනාවක් ලස්සන චිත්‍රයක්. එතකොට මේවා ගැන ඔයාට හිතෙන ඕන දෙයක් සිංදුවක් කවියක් නේද? ඔයගේ නිර්මාණ කරලා අපේ ඊළඟ වීඩියෝ එකට සම්බන්ධ වෙන්න කියලා අපි ඔයගොල්ලන්ට කියමු. ඉතින් ඔයගොල්ලෝ හැම දිනාටම ගොඩාක් ස්තුතියි අපිත් එක්ක මේ වීඩියෝ එකත් එක්ක රැඳුණාට. ඉතින්
අපේ ඊළඟ වීඩියෝ එකේ ලස්සන පාඩමක් එක්ක හම්බ වෙමු. එහෙනම් දයාබර දරුවනේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක අපි ගෙනාවේ ඔයගොල්ලන්ගේ අනාගතය සාර්ථක වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන් සිරිම දෙනවා. Thank you.